ආයිබෝන් යාළුවනේ. අදත් එහෙනම් ඔන්න අලුතින් වීඩියෝ එකක් අරන් ආවා. ගොඩක් අය මේ මෙච්චර දවසක් දැම්මේ ඔය ඇකඩමික් සම්බන්ධ දේවල්. අද පොඩ්ඩක් ඔය රොබොටික්ස් වගේ දේවල් වලට පොඩි සම්බන්ධ වීඩියෝ එකක් ගේන්න හිතුවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ ප්ලාස්ටික් ෂීට් ගෙදරින්ම හදාගන්න කොහොමද කියලා. මේවා කඩේ ගණ්ඩක් තියෙන. එහෙම නැත්නම් ඔය පර්ස්පෙක්ස් බෝඩ් වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ එකක් ගෙදරින්ම හදාගන්න කොහොමද කියලා තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. අපි දැන් හැමෝම දන්නවනේ PVC බට මෙන්න මේ වගේ PVC බටයක් ගන්නවා. PVC බටයක් අරගෙන Tamanට ඕන දිගට ඒක කපා ගන්න. මෙන්න මෙහෙම. මම පාවිච්චි කරනවා මේ හොඳ හයිය කතුරක් මේක. කියන්නේ මේක මම තියන් ඉන්නේ මේ වගේ ඒවා කපන්නම තමයි. ඉතින් එහෙම කතුරක් අරගෙන අපි මේක අයින් කරමු. මේක මෙහෙම ෆ්ලැට් ලෑල්ලක් උඩ තියලා දිග අරගන්නවා. හරිද? දිග අරගෙන ඒ කුඩින් සුදු කොලයක් දාන්න. සුදු කොලයක් දාලා අයන්න කරගෙන මෙන්න මෙහෙම මේ සුදු කොලේ උඩින් තියන්න. එකතන තියලා දෙන්න එපා. හැම ටික පොඩ්ඩක් හොලවන්න. ඒක ඔන්න මේක රත් වෙන්න ගන්න ගොඩක්. ඇත්තට මේ වීඩියෝ එකට ඕන හින්දා අයන්න එක මම රත් කරගෙන තියාගෙන හිටියේ. මෙන්න මෙහෙම රත් කරන්න. හරිද? දැන් ඔයගොල්ලන්ට පේනවා මේ පැත්තක් දැන් මේ පැත්තක් නැවෙන සුළු වෙලා තියෙන්නේ. ඒත් එක්කම කොලේ තියලා ඒ පැත්ත නිවෙන්න කලින් අනිත් පැත්තත් අර විදිහටම රත් කරන්න ගන්න. මේ පේනවද යාළුවනේ? මේක දැන් මේ මෙන්න මෙහෙම වැද ඇරෙනවා මේ කොහොම රත් වෙලා තියෙන හින්දා. ඉතින් මේ හොඳට මතක තියාගන්න මේකේ මේ මුළු චුට්ටක් වැඩිපුර අයින් කරගන්න අර කප මේ දෙපැත්තේ තියෙන. නැත්තම් ඒක හරියම ෆ්ලැට් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙහෙම හොඳට රත් වෙනකම් අයින් කරලා දැන් ඇති වගේ එනවා. අනිත් පැත්ත හරවන්න. පැත්ත මාරු කරලා ආයෙසරක් අයින් කරගෙන යන්න. එතකොට අර රවුම් ගතිය සම්පූර්ණයෙන්ම ගේ නැති වෙලා යන රවුම් වෙන ගතිය. හරි. ඊට පස්සේ අයන් එක දැන් මේක රත් වෙලානේ තියෙන්නේ. අයන් එක අයින් කරලා තියෙනවා. ඊට පස්සේ දැන් මේක රත් වෙලා තියෙන මේක උඩින් හොඳ බරක් තියන්න. මම කියන්නේ ෆ්ලැට් සර්ෆේස් එකක් තියෙන බරක් තියලා ඉවර වෙලා දැන් මේක නම් මේ 11 ප්‍රශ්නේ යන්නේ නැහනේ. අයන් එකම තිබ්බත් කමක් නැහැ කියන්නේ මේක පරණ නැෂනල් අයන් එකක් ඔරිජිනල් එකක් ඒකින් හොඳට බරයි. මේකම තියලා තියන්න ටිකක් වෙලා යනකම්. එතකොට අර ෂීට් එක ෆ්ලැට් වෙලා එනවා ගානට. අපි මෙහෙම ටික වෙලාවක් තියලා බලමු. මම වීඩියෝ දිග වෙන හින්දා මැදින් අර මේ රස්නේ නිවෙන්න තියලා තියෙන ටික කැපුවා. මේක දැන් අයින් කරලා බලමු අපි. දැන් මේක මේ හයියට තියෙන වැඳ ඇරෙන්නේ නැහැ. මම හිතන පැහැදිලි පේන්නේ නැති කියලා මේ වැඳ ඇරෙන්නේ එහෙම නැහැ මේ හයියට තියෙන මේක. මෙන්න මේ කෙලිනුත් තියෙනවා. ඉතින් මේක රත් කරනකොට ෆ්ලැට් සර්ෆේස් එක, ඒ කියන්නේ ටයිල් කැටයක් වගේ උඩ තියලා කරන්න පුළුවන් නම් තවත් හොඳයි. බරටම ටයිල් කැටයක් තියන්නත් පුළුවන්. මේ නිකන් මේක ගින්දරට රත් කරන්න ගියොත් අර ගාන රත් කරගන්න බෑ. සමහර තැන් පිච්චෙනවා, සවුත් වෙනවා වගේ වෙනවා. මේ ඒක වළක්වා ගන්න මේ විදිහට අයන් එකකින් රත් කරන එක ගානට ගැලපෙනවා. ඕනනම් මම කෑල්ලක් මේකෙන් කපලාත් පෙන්නන්නම්කෝ. මේ කපක් දුනත් ප්ලාස්ටික් එක සවුත් වෙන්නේ එහෙම නැහැ. මෙන්න. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මේ ක්‍රමේ පාවිච්චි කරලා අපි ඔය හදන රොබෝ වලට පොඩි ගැජට් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්.
මේව පාවිච්චි කරලා එකෙක් පොඩි කෑලි කෑලි හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලන්ට අද වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මගේ channel එක like කරලා share කරලා subscribe කරන්න. මේ බොහොම ස්තුතියි.